මගේ පුංචි අවුරුදු ව්ලොග් එක. ඔන්න බලන්නකෝ. පොඩි ගානක් දාන්න ලාභ ඉන්නට. මේ පාර අවුරුද්දත් අපේ පවුලේ හැම දෙනාම හැම අවුරුද්දකදීම වගේම එක තැනකට එකට එකතු වෙලා සමරපු විදිය තමයි මේ වීඩියෝ එකේදී මං අද ඔයාලට අරගෙන ආවේ. ඔන්න බලන්නකෝ ඔයාලගේ පවුල් වල කට්ටියත් මේ විදිහට අවුරුදු සමරනවද කියලා. මේක පුංචි අවුරුදු පාටියක්. මේ පාටියේදී කරන්නේ අපේ අම්මලාගේ පවුලේ සහෝදර සහෝදරියෝ 8 දෙනෙක් ඉන්නවා. ඉතින් ඒ 8 දෙනාගේ පවුල් වලින් පවුලේ වැඩිමලාගේ ඉඳලා අවසානයා දක්වා එක එක අවුරුද්ද ගානේ පාටි දානවා. කට්ටිය එකතු වෙලා කෑම බීම හදාගෙන ඇවිල්ලා සතුටින් හිනා වෙලා නටලා කාලා බීලා යන එක තමයි මේකෙදි සිද්ධ කරන්නේ. තව දෙයක්. මේකේ නිකම්ම කාලා බීලා නටලා කරලා යන්නේ නැහැ. ඇත්තටම මේකේ අපි සතුටු වෙලා කාලා බීලා අවසානයේ කරන දේ ඔයාලට මේ ව්ලොග් එකේ අවසානයේදී බලා ගන්න පුළුවන්. බලන්නකෝ කට්ටිය කොච්චර සතුටින්ද ඉන්නේ කියලා.